කටේ සාදරෙන් පිළිගන්නවා අදත් වල සිනමා ටෝල්ක වීඩියෝ වැඩසටහන මේ තදයි බලන්න යන ගේම් ඇන් රෝස් පස්වන කතාමාලාවේ හතරවන කොටස ඊට කලින් පසුගිය කොටස කිටියෙන් බලමු මාජරේගේ සහ සදරයදානේ පාලකයා අතර විවාහයේ කිසිම ප්‍රශ්න නැතුව සිද්ධ වුණාට මේකේ ලොකුම ප්‍රශ්න වෙන්නේ සර්සිට කොහොමද මාජරේට තනියම රැජ වෙන්නේ නෝන ඒ නිසා තමන්ගේ පුතා ටෝමන් පවා සර්සිට කියන්නේ තවත් මෙහි ඉන්නේ නැතුව කාෂි රොක්වලට යන්න කියලායි සර්සි මාජරේව හම්බ වුණත් මාජරේ කතා කරන්නේ සර්සිව තරහ ගස්සන විදියටමයි कौर धन बेली संसमे अपो एक्ने स्टाक पाउल गिदर वीट पेलोटे मूल्यों संसम कैमतिने मुगद वेल पालने के बोलडन कबड्डी बेलीस की वचन आय पार संस अमार बोलडन हम विनव अवसान मेचर अवृद्धन पास सांसार यागे गिदर एन पुलवांग विनव टाइट सोचल अलू पालक जोन हिस्सा तन आयमत अनीत पत्कर अलिस जोन कैमती नति उसी वेगर जोन अलिस प्रधान रेंजल करणव अलिस के पास मीन स्लिंट जोन के ग्रेगार्ड बालकोड़ गेहन हदल पालने के सुप्रीन पालने कड़नीस जोन हदाने स्लिंट मरलदाण मरण कली अवसान स्लिंट के मम हेमदन भय उना के मेरी सम जोन स्लिंट मरलदाणव मेरी गमन कलिंग अपे कुटचारियस वारियर्स वोलंटी आना वोलंटी अहिंसक मिनी वेदना पा मेरा दकीनवा काड़व पेन एतिवेन इन ओणिसा मेला यानव गणिक निवासी अभिधन टीरियन वाइन वे गहन वेट कमी गेला टीरियन कलिंग दिवालसा वाइन एर अनी दिवाल एपावेला तीयन अदी सीम टीरियन हिटीतन नायकिल वारी दकीनवाकेम टीरियन अन्नी मूत प्रकर हदीसीम अभिधान जोरा मोवन डे टीरियन बंदल काड़ तोरे अरगनवा हदरों को सिधुन विशेष दिवाल तमाय अपी ओय बैलवे इधे मेदू तपे ओलि तीयागन अपी यमु अद वीडियो के बल बोले बाबा भेड़ों ने टेरियन ने होरे मारा गया ने जोरा वराया गाव डेविड बोट टू अगाव हिटे बुन अभी एक टा पहाड़ दी ला टेरियन ने पड़ी बोट टू डाला मैं बोट टू आ रखे ने जोरा याना वा सोचे की वो विधियों टा जेम में याने डोनो ले इन्ने याल के दो मोसिला बेर गने इन्न मैं याना गमन जेमी दाकी ने वा टात की ना सुंदर प्रदेश याद वाला मत कहते मैं गमन जेमी तरह नेवे ब्रोनो तीन वाने ब्रोन दिन प्रश्न है लैनिस्टर नेवे की पाड़ू याने नेतू मनोवर में विलंद नेवे की याने के लाई जेम पैदरी करना ब्रोन में गमन गए अभी आने डोन उल्ट ए तीर पोडक मेहा संस्पे उल्ट किट बहला काड़ा तोहरी तमें डोन उल्ट अन्न उन्वा ब्रोन हुदर में दान नवा मे डोन मिनीस कोहमद गेला फिर मिदर अन्न में गुड़क गहन वाय पवा सरण दक्ष अकीन दे ब्रोन हुदर में दान नवा इवगे ब्रोन जेमी की आने वा हिदन तरह में दे लेसी विने कने कोहम तपिट गुड़क सरण हेम ती अनेक एला कुमारी हो रही इसम की चेमी की आने एला कुमार का उन्ने वे मांगी जा मग या दीन बेरगन इन्मे अन्न की ऊत मसला जेम की दूगन एगन ब्रोन की आने अभी याद दूनवे मऊवागे तव अपे हरी हमदावर वाड़ एवाने दिब्बा ने दिखा जेम की आने मट ओडवे युद्ध अकने वे मेहट आप हेतु मेक मम्म एनो साई की इवागे ब्रोन आहनवा वा मल्यु निदास्कर अने वागे नीव नक्ना इक कमी नतीवेदीन ये जेम की आने वारी समय निदास्कर मेरुआ मम आय पारक दैको दिखड़ कपन वकी शशि प्रधान कुड़ा कौनस रसीम पैदन राज्य आदेश वीधम ज्ञान बलांड लैनिश पद नड़न पोड़ी तन दुरा दीप गमन तमन तरह कौरत नाकिन मेस्टर अलग मुदल मेवेला लैनिश्वर नवहदान वीधम पव दरागण अमार तत्व तीयनी मेकन अब मनोवाद करण बोल अंकिल शशि हद्दि मे स्कियाे आवड़ बागे तम गिवाणे ओरना टायर वंश एगन रणोली बलागण की वो मेचर दीवा टायर उदौकनी सा शशि गिंडे अभी आयन बैंक वेट आवत हुई अभी बैंक नियोजित कवाण एक गेलपैना हूद गौरव तीन के मट हिदन विधियट राजकीय मुद्दा यार वीन के हिदागन बैकिल आय मत मे टायर वचन ओली रवटन इवागे मेस ट्रायल के आरक्ष आने स मेरी निधन देवल रेवटने मेस मेकड़ इकपाई मैं कमतीवेला ब्रावोस लयन बैंक याण आनव मेके पास आगमे गेकूर प्रधान पूजक इस्पैरो ससी की वचन सा हम विनवागेम ससी वाइन दुनना एव बोणना पूजा कमती नीने मुग ससी दाणव पर नायक पूजक आना वाइन बोणुकीला मेकना ससी लघु गेकूर पेहदरी दी अपे हित हमें पीस आने तेक मम रहा कोहम कमी नैकनो इवागे तमंट एन की मुन कारण हादी ससी की वेस्ट रोज पुराम उला देवस्थान पूछने वालू पूजगोर की मिनी पार गुडगैला टागरी एनकालम विश्वास हमदव तम आगमे युक्ति इष्ट
හයිස්පරෝ කියන විශ්වාස හමුදාව නිරායුධ කරලා දැනට දශක දෙකකටත් වැඩි කියනවා. මේ නිසා සසි කියනවා මම මේ කාරණා ගැන රජුට පැහැදිලි කරොත් අනිවාර්යයෙන්ම එයා කියයි එයාට කැමති විදිහකට විශ්වාස හමුදාව හදාගන්න කියලා. දෙවියන්ගේ හමුදාව වගේම ඔයාටම කියලා හදාගන්න පුළුවන්. ආගම තෝරගත්ත නියෝජිතයන්ව ගන්න පුළුවන් කියන නිසා ස්පැරෝ කියනවා මේක මම හිතුවේ නැති ගෞරවයක්. කවදාවත් හිතුවේ නැති දෙයක් කියනකොට සසි කියනවා ඔයාට ඒක දැම්ම පටන් ගන්න පුළුවන් කියලා. එවැගේම සර්සි කියනවා මම දන්න අපි අතරම හොඳම පවුකාරයෙක් ඉන්නවා වරප්‍රසාද වලට මුවා වෙලා කියද්දී ස්පැරෝ කියනවා එහෙමනම් එයාව නියමාකාරයෙන් විනිශ්චය කරයි කියලා. ඉතින් දැන් ආගමේ ගිකුරුළු එයාලගේ වැඩේ පටන් ගන්නවා. වයින් ජාති මැත්මන් බැරල් පවා මෙයාලා විනාශ කරලා දානවා. ඒ දේවල් වලට වැරදි මිනිසුන් අල්ල ගන්නවා. ගණිකා නිවාසල ඉන්න ගැහැණු අය විතරක් නෙවෙයි පිරිමි අය පවා අල්ල ගන්නවා. සුසු දඬුවම් පවා දෙනවා. ඊළඟ මේ ආගමේ ගිකුරුළු එන්නේ සර්සි කිව්ව කෙනා ගාවට. ඒ තමයි ලෝරස් ට්‍රයරෙල්. කිසිම දෙයක් ලෝරස්ට කියන්නවත් ඉඩ දෙන්නේ නැතුව ලෝරස්ව අරගෙන යනවා. තමන්ගේ සහෝදර මේ උණු දෙයට හොඳටම තරහා ගිහින් මාජරි ඇවිත් ටෝමන්ට කියනවා ඇයිද මගේ සහෝදරව හිර කරලා දැම්මේ? ඒ ඔයා නෙවෙයි නං අපි දෙන්නම දන්නවා ඒ වගේ අම්මා සර්සි කියලා. එයා ඉරිසාවෙන් ඉන්නේ ඔයා දැන් එයාගේ නෝර නිසා. ඒ නිසා එයා මගේ සහෝදරව අල්ලගත්ත කියනවා. මාජරිගේ වචන වල රැවටෙන ටෝමන් උචානවා එයාගේ අම්මා සර්සිව හම්බ වෙන්න. සර්සිව හම්බ වෙලා ටෝමන් කියන්නේ දැන්ම සර් ලෝරස්ව නිදහස් කරන්න ඔයා මේක කරේ නැති වුණාට විශ්වාසය හමුදාවට ඔයා ආයුධ දුන්නේ. මේ නිසා සසි කියනවා රජනගේ සහෝදරයා මොන වැරද්ද කළත් අල්ලගන්න දෙන්න බෑ. ඒත් මම නෙවෙයි සර් ලෝරස්ව අල්ලගත්තේ ඔයා තමයි රජතුමා. ඔයාම කියන යාළ කතා කරොත් ඒ අසරණ කොල්ලන් නිදහස් කරන්න පුළුවන් වෙයි. මාජරගෙන් වගේම සර්සිනුත් දෙපැත්තෙම තැලන ටෝමන් දැන් යනවා ආගමේ ගේකුරුළු හම්බ වෙන්න. සෙපළු කිප දෙනෙක් එක්කම ටෝමන් ගියත් දේවස්ථානයේ ඇතුළට වෙන ආරක්ෂක කරන ටෝමන්ට යන්න දෙන්නේ නැහැ. මෙයාලා කියන්නේ එදුම දැන් දෙවියන්ගේ කතා කරන ගමන් ඉන්නේ ඒ නිසා යන්න දෙන්න බෑ කියනවා. මෙයාලට පහර දීලා හරි ටෝමන් යන්න හේතුව මෙතන ඉන්න සාමාන්‍ය මිනිස්සු අවජාතකයා පිළිකුලක් පාපේ පුතක් වගේ දේවල් කියන නිසා වෙන විදිහින් මේක බලමු කියලා ආයෙමත් ටෝමන් යනවා. ගේම් වැඩේ සාර්ථකුනේ නැහැ කියලා ටෝමන් මාජරි කිව්වම මාජරි කියනවා ඔයා තමයි සතරදානි පාලකයා. ඉතින් ඔයාලට එහෙම දෙයක් කරන්නවත් බැරි නම් ටෝමන් කියනවා ප්‍රධාන පූජකවරයා දෙවියන්ව කතා කරනවලු ඊට පස්සේ තමයි හම්බ වෙන්න පුළුවන් කියනවා. තවදුරටත් ටෝමන්ට කිසිම දෙයක් කරන්න වෙන්නේ නැහැ කියලා දන්න මාජරි හදන්නේ එයාගේ ආච්චි ඔලෙන්නන්ට කතා කරන්නයි. නයිට්සෝස් ප්‍රධානි ජෝන් සරණ කරන දියා බලාගෙන ස්ටනිස් ඉන්නේ. ස්ටනිස් ගොඩක් ආසාවෙන් ජෝන් දිහා බලාගෙන ඉන්නේ. එයාලට පොතෙක් නැති නිසා කියලා ස්ටනිස් ගාමිණි සෙලිස් දන්නවා. පොතෙක්ව දෙන්න බැරි වුණ වේදනාව නිසාම සෙලිස් කියන්නේ එයාගේ දුව පුංචි ෂෙරින් දිහා බලලා කියන්නේ මම ඔයාලට දුන්නේ පිළිකුලක් විතරයි කියනවා. මෙල කතා කරන තැනට මෙලිසැන්ඩ්‍රේ පූජකවරයා එන නිසා සෙලිස් මෙතන යනවා. මෙලිසැන්ඩ්‍රේ ඇවිත් කියන්නේ ස්ටනිස්ට එයා ගැන කලින් තිබ්බ විශ්වාසය නැද්ද කියලා දැනගන්නයි. ඒත් ස්ටනිස් කියන්නේ ආව බරක් මම මේ වැරද්දම කරගන්නේ නැහැ. මට ඔයාව ඕන වගේම ඔයා විශ්වාස කරනවා කියලා ස්ටනිස් මෙතන යනවා. මේ වෙලාවේදී ජෝන් යාළුවෝ ඕන කරන සැපයුම් ආහාර පාන මිනිස්සු ගැන යවන්නෝ ලියුම් වලට අස්සන් දාන ගමන් ඉන්නේ. අනේ ලියුම් ගැන සෑම් කිව්වට ඒක ලියුමක් කියවල නැතුව එහෙම ජෝන්ට අස්සන් කරන්න දෙනවා. මේක දැකලා ජෝන් කියන්නේ මේක නම් අස්සන් කරන්න බෑ කියලා. ඒ සෑම් පැහැදිලි කරනවා දැන් උතුරු පාලකයානේ රූස් බෝල්ටන්. එයා ඔයාගේ අයියව මැරුව තමයි. ඒත් අපි දියුරුමත් දීලා ඉන්නේ. ඒක ආරක්ෂා කරන්න අපිට 50 දෙනෙක්ගෙන් බෑ. එතකොට උතුරු ප්‍රධානිය කැමැත නැතුව උදව්වට කට්ටියව ගෙන්න ගන්නත් බෑ කියන නිසා අකමැත්තෙන් වුණත් ජෝන් මේකටත් අස්සන් කරනවා. ඉස්ටනිස් බැරදෙන්ගේ කාමරට යාගේ එකමුදුව ෂෙරියන් එනවා. ෂෙරියන් පොඩක් අවුලෙන් වගේ ඉන්න නිසා ඉස්ටනිස් අහනවා පේන විදිහ ඔයාට පහළුයි වගේ කොහොමත් කාසල් බ්ලැක් පොඩි කෙල්ලට ගැළපෙන දණක් නෙවෙයි කිව්වා පොන් ෂෙරියන් කියන්නේ. එහෙම දෙයක් නැහැ මම මෙතන ගොඩක් කැමති. මම හිතුවේ ඔයා මාව එහෙ දාලා ඇයි කියලා ෂෙරියන් මෙතන යන්න කලින් එයාගේ තාත්තාෙන් අහනවා ඔයා මම ගැන ලැජ්ජා වෙනවද කියලා. ෂෙරින් දේවල් දැනගන කියලා හිතලා පොඩ්ඩක් අවුලෙන් වුණත් ඉස්ටනිස් කියනවා ඔයා පොඩිම කාලේ ඩ්‍රැගන් ස්ටෝන් වල ඩෝන් ජාතකයේ වෙළෙන්දෙක් ආවා. ලස්සන බෝන් එකේ කැරෙන්න වෙන කිසිම හොඳ දෙයක් එයා ගාව තිබ්බේ නැහැ. අනිවාර්යයෙන්ම ඔයා ඉපදුනා කියලා එයාලා දැනගන්න ඇති. ඒ බෝන් එක ඔයාගේ තොටිල්ලේ තිබ්බාම ඔයා ගොඩක් හිනා වුණා. ඒත් අපි බෝන් එකව පුච්චද්දි පරක්කු වැඩි. මට එයාලා කිව්වේ ඔයා මැරෙයි කියලා. ලෙඩේ පැදරෙන හිමිල නිසා හැමෝම මට කිව්වේ ඔයා වැලේරියා නටබුන් වලට යවන්න කියලා. ඒත් මම මේ ඔක්කොටම අපාඩ යන්න කියලා ලෝකේ හැම පැත්තෙම වෙද්දුන කතා කරා. කොහොම හරි අවසානට එයාලා රෝගේ පැදරෙන එක නවත්තලා ඔයාගේ ජීවිතය බේරගත්තා. මොකද ලෝකේ කෙලවර ඉන්න කල් මිනිසුණු නෙවෙයි ඔයා අයිති වෙන්නේ. ඔයා තමයි බැරදෙන් වංශයේ ෂෙරීන් කුමරිය කියන නිසා ඒකෙන් ගොඩක් සතුටු වෙන ෂෙරීන් ඉස්ටයින්ස්ව ආදරෙන් වැළඳ ගන්නවා. ආයමත් විඩපේල් වලට මෙන්න පුළුවන් සංසා විඩපේල් අධිපතින්ගේ සොහොන්ගේ එක එක ප්‍රතිමා ගාව ඉදිබන්දන් පත්තු කරන ගමන් ඉන්නේ. දැන් සංසා ඉදිරි ඉදිබන්දන් තියන්නේ එයාගේ නැන්දවන ලියන්න ස්ටාක් ගාව. මෙතන බෙලිෂු තෙන නිසා ලියන්න ප්‍රතිමාව දිහා බලාගෙන සංසා කියන්නේ එයාගෙන තාත කවදාවත් කියලා නැහැ. සමහර වෙලාවට එයා මෙහෙට ඉදිබන්දන් පත්තු කරන්න එනවා. දන්න විදිහට එයා ගොඩාක් ලස්සනලු කියනකොට බෙලිෂ් කියනවා ඔව් මමත් එකපාරක් දැක්කා. එතකොට මම ඔයාගේ අම්මගේ පවුල අයෙක් හිටව පොඩි කොල්ලෙක්. හැරන්නෝල් වංශාධිපති ලොකු සරණ තරගාවලිය සංවිධානය කරා. හැමෝම ගොඩක් අය හැරන්නෝල් වලට ගියා. පිසුරාජා ඔයාගේ
තාත්තා රොබට් බැරදෙන්න වගේම ඔයාගේ ලියන නැන්දත් එයා එවෙනකොට රොබට්ට කැමත දීලා හිටියේ. ඒ දේවල් ගැන මට හිතා ගන්න බැරි වුණා. මොකද මම පොඩි කොල්ලෙක් විතරයි. අන්තිම අශ්වාරෝග තරගයට තේරුනේ බැරිස්ටර් සෙල්මි සහ රේගාර් ටාගේරියන්. රේගාර් දෙන්නම හැමෝම එයාට සුබපැතුවා. මට තාමත් හොඳට මතකයි එයාගේ හිස්වැස්ම ගැලෙවුවම රිදී පාඩ කොන්නේ දැකලා කෙල්ලෝ වශී වෙලා වගේ හිටියේ. රේගාර එයාගේ බිරිඳුන එලාරියා මාඩෙල්ලෝ පහු කරලා ඉස්සරහට යද්දී හැමෝගෙම හිනාව නැවතුණා. කවදාවත් ඒ තරම් සෙනඟක් එච්චර නිහඬ වෙලා ඉන්නවම දැකලා නැහැ. රේගාර එයාගේ බිරිඳුව පහු කරගෙන ගියේ ඔයාගේ නැන්දා ලියෙන්න ගාවට. එදරණ ගිහින් රේගාර එයාගේ ඔඩොක්කුවට රෝස මල් නොරුණක් දැම්මා. රේගාර ඔයාගේ නැන්දාව තෝරගත්ත නිසා මිනිස්සු දසදහස් ගාණක් මැරුණා. මිනිස සංසත් කියනවා පස්සේ රේගාර් මගේ නැන්දව අරගෙන ගිහින් දූෂණය කරා නේද කියනවා. ඒත් මැරුණ අයට දැනෙන්නේ නැතුව ගිහින් කතා කරමු කියලා බෙලිෂ් යන ගමන් කියනවා. සර්සි මාව හොයන්න පටන් අරගෙන ඒ නිසා දැන් මට කේන්ස්ලෑන්ඩ් වලට යන්න වෙනවා. කොහොමදවත් සංසමේදීට කැමති වෙන්නේ නැහැ. ඒත් බෙලිෂ් කියන්නේ මම දන්නවා ඔයා මේ මිනිස්සුත් එක්ක ඉන්න කැමති නැහැ කියලා. ඒත් ඒක වැඩි කාලයක නෙවෙයි. ඉස්ටනිස් බැරතියන්ගේ හමුදාව ඉන්නේ කාසල් බ්ලැක් වල. හිම වැඩෙන කලින් එයා ඉක්මනටම කේන්ස්ලෑන්ඩින් දිහාවට එන්න තමයි හදන්නේ. එතකොට මුලින්ම එයාට අල්ලගන්න වෙන්නේ වින්නපෙල්. එයා මේක දින්නම එයාගේ යුද්ධෙට ඔයාගේ තාත්තගේ වංශාධිපතින්ව කතා කරයි. අන්තිමට උතුරේ උදව්වත් එක්ක ඉස්ටනිස් සිංහාසනය ගන්න පුළුවන් වෙයි කියනකොට සංසහනවා බෝල්ඩන්ව පරාද කරන්න එයාට පුළුවන් වෙයිද කියලා. කොමත් ඉස්ටනිස් කියන්නේ හොඳම සරණකාමියෙක් නේ. ඒ නිසා බෙලිෂ් කියන්නේ එයා තමයි වෙස්ටරොස් වල හොඳම හමුදා මෙහෙවන්නේ. අනිවාර්යයෙන්ම ඉස්ටනිස් වින්ටපෙල් අල්ලගනේ. එයාගේ උරුමෙට ඔය තාත්තා කරපු දේවල් නිසා එයා අනිවාර්යයෙන්ම උතුර ඔයාට බාර දෙයි කිව්වා සංසාර මේක එකපාරම විශ්වාස කරන්න බෑ. ඒත් බෙලිෂ් කියන්නේ ඔයා තමයි ඉතුරු වෙලා ඉන්නේ එකම ස්ටාක්වරයා. එහෙම නැතුව ඉස්ටනිස් පරාද වුණත් මේ රැම්සේ ඔයා විවාහ කරගනේ. එයා දැනටවත් ඔයාට කැමැත්තෙන් ඉන්නේ. එයාගේ තාදරිකා භයානක කෙනෙක් වුණාට ඔයා ඒකට පුරුදු වෙයි. මොකද ඔයා ඒ දේවල් ඉගෙන ගන්නේ හොඳම කෙනාගෙන් කියනවා. කොමාරි පොඩි බෝට්ටෝගෙන් හිතුව විදියටම ඩෝන් වලට එන ජේමි නිසා බ්‍රෝන්ට පුළුවන් වෙනවා වෙරේ රාත්‍රී ගත කරලා උදේ මැහැරෙන ජේමි දකිනවා. පේගෙන් ගහනවා කියලා. ඒත් ඇත්තනම් බ්‍රෝන් ගහලා දෙන්නේ ජේමි ගාවම හිටපු සර්පේකට. අපි දන්නවනේ බ්‍රෝන් කවුද කියලා. මැරෙන සර්පේවත් ඔයලා ජේමිලා කන දොනට ජේමි කැමති නැති නිසා බ්‍රෝන් කනවා. වෙරළ මෙහාලෙන ජේමි සහ බ්‍රෝන් දකිනවා අශරෝක සෙබළු හතර දෙනෙක් ඉන්නවා කියලා. මෙයාලා හැංගිලා හිටියත් මේ අශරෝ දකිනවා මෙයාලා ගඩිපරවල් වල හැම පේන්න තියෙනවා කියලා. මේ නිසා තවත් හැංගිලා වැඩක් නැහැ කියලා මෙයාලට පේන්නව එනවා. බ්‍රෝන් මෙයාලට වෙන නම් කියලා කියන්න හැදුවට මේ අසරු දැනගන්නවා මෙයාලා කින්ස් ලෑන්ඩ් වලින් කියලා. දෙගෙනම ජේමි බ්‍රෝන් දෙන්න බොරු කියන නිසා මෙයාලගේ ආයුධ බිමට දාලා යටත් වෙන්න කියනවා. බ්‍රෝන් එයා කඩුව බිමට දැම්මත් එකපාරට මෙයා කෙනෙස්සෙන් මේ සෙවලා මරලා දානවා. ඒත් එක්කම බ්‍රෝන් ජේමි දෙන්න මෙයාලත් එක්ක සරණ කරන්න පටන් ගන්නවා. බ්‍රෝන් සරණ කරාට ජේමිලියාගේ එක අතක් නැති නිසා සරණ පොඩක් අමාරු වෙනවා. මොනවා වුණා ඩෝන් වල ඉන්නේ හොඳ සරණකාරයෝ. ජේමි තත් නොවන සරණ කරාට වැඩි වෙලාව ජේමිනි මේක කරන්න බෑ. පහරකුත් කාගෙන ජේමි වැඩනවා වගේම තව පහරවල් දරා ගන්න බැරුව ජේමි නිරායුධ වෙනවා. ඒත් එක්කම මේ සෙබලා ආයම ජේමිනි පහර දෙන්න හැදුවත් ජේමිගේ යකඩ ඇද නිසා ජේමි මෙයා කඩුව අල්ලගෙන මේ සෙබලා මරලා දානවා. මෙතන හිටු හැම සෙබලෙකම මරලා දැම්ම නිසා ජේමි සහ බ්‍රෝන්ට අශ්වය හම්බ වුණත් තව කවුරු දකින්න කලින් මේ අය වල දාන්න වෙන්නේ බ්‍රෝන්ට. මේ වෙලාවේදී ඩෝන් වලම කෙනෙක් යනවා. ඒ තමයි ඔබ්‍රන්ගේ බිරිඳ එලාරියා. මෙයා මේ යන්නේ එයාලගේ දුවලව හම්බ වෙන්න. ඔබ්‍රන් වගේම එයාගේ දුවලත් හොඳම සරණකාමියෝ. තාත්තගේ මරණය වෙනුවෙන් යුද්ධයක් තියෙයි කියලා හිතුවට එලාරියා මෙයාට කියන්නේ ඩෝරන් කුමාරයා ඔයාලගේ තාත්තා වෙනුවෙන් වැළපෙනවා ඇරෙන්න වෙන කිසිම දෙයක් නැහැ කියනවා. වගේම අනිවාර්යයෙන් ඔබ්‍රන් වෙනුවෙන් පළිය ගන්නම ඕන කියලා එලාරියා කියන්නේ. ඒත් එයාගේ දුවලා කියන්නේ ඩෝන් හමුදාව නැතුව අපිට එහෙම දෙයක් කරන්න බෑ කිව්වත් එලාරියා කියනවා සර්සි ලැනිස්ටර් එයාගේ ළමයින්ට ගොඩක් ආදරේ. මේ ලාරියාගේ දුවල දෙන්නා තමයි ඔබාරා සෑන්. මෙයා හෙල්ලේ පාවිච්චි කරන්නේ නයිමේරියා සෑන් කසයක් වගේ තියුණු ආයුධකින් සරණ කරනවා. ටයින් සෑන් මෙයා සරණ කරන්නේ පොඩි කිනිසි වලින්. මෙලා නැව කැප්ටන් කෙනෙක් අල්ලගෙන ඉන්නවා. ඔබාරා කියන විදියට මේ කැප්ටන්ගේ නැවේලු ජේමි ලැනිස්ටර් ඩෝන් වලට ඇවිත් තියෙනවා කියන්නේ. එලාරියා දන්නවා ජේමි ඇවිත් තින්නේ එයාලගේ දුව මර්සලා වෙනුවෙන් කියලා. මේ නිසා එලාරියා කියනවා ජේමිට කලින් අපිට එයාව අල්ලගන්න බැරි වුණොත් අපිට තියෙන එකම අවස්ථාවක් නැති වෙනවා. එලිස ඔයාලම තෝරගන්න මගේ විදිහට මේ කරනවද නැත්නම් ඩෝරාන්ගේ විදියට සාමෙන් ඉන්නවද කියලා. කොමාරි එලාරියාගේ දුවල තුන්දෙනා ඔබාරා නයිමේරියා ටයින් මේකට කැමති වෙනවා වගේම ඔබාරායාගේ හෙල්ලෙන් අර කවි දාන්න මරලා දානවා. අද කොටස පටන් ගන්නකොට අපි දැක්කා ජෝරා මෝබන් ටීරියන්ව අල්ලගෙන යනවා කියලා. ඒ වගේම ටීරියන් බෝට්ටුවකට දාගෙන කියන්නේ ටීරියන්ගේ කටවාලා වුණා. ටීරියන් දිගටම කෑගහන නිසා ටීරියන්ගේ කටවාලා තිබ්බ ලණුව අයින් කළා දානවා. ටීරියන් හිතන්නේ ජෝරායාව කින්ස්ලෑන්ඩ් වල සර්සි ගාවට අරගෙන යනවා කියලායි. ඒ ජෝරා කියන්නේ මම තමුන්ව අරගෙන යන්නේ ඔහේගේ අක්ක ගාව නෙවෙයි, ඔහේව අරගෙන යන්නේ ඩැනේරිස් ටාගේරියන් ගාවට. එයාට තමයි මම සේවය කරන්න කියනකොට ටීරියන්ලා යන්න හිටියෙත් එහෙමනේ. මේ නිසා ටීරියන් කියන්නේ මමත් එයාව හොයාගෙන තමයි යන්නේ. ඒ නිසා අපි දෙන්නම දැන් එකම පැත නිසා අත්වල දාලා තියෙන ලණු ලියන්න කිව්වා. ජෝරා එක කරන්නේ නැහැ.
ඒරියන්ට හරියටම ජෝරව අඳුරගන්න බැරි වුණාට ජෝරා කියන දේවල් වගේම ජෝරාට තියෙන ආයුධ වලින් එහෙම තේරුම් ගන්න මේ තමයි ජෝරා මොමන්ට් කියලා. ඒ ටේරියන්ට තියෙන ප්‍රශ්නේ වෙන්නේ ඩැරෙන්ස්ට සේව කරපු ජෝරා මොමන්ට් කවුරු නැති කෙනෙක් වගේ හැසිරෙන එක. ඒ ඩේරියන්ට මතක් වෙනවා කලින් වාරියස් ඩනේරියස් ගැන ඔත්තු හොයාගත්තේ ජෝරා එවන ලියුම් වලින් කියලා. ටිකෙන් ටික උපකල්පනය කළා ටීරියන් කියන්නේ අනිවාර්යයෙන්ම එයාට ඔයා ඔත්තු දුන්න එක අහුණා නේද? වැරද නිසා ඔයාව පිටුවල් කරන්න ඇති. දැන් ඔයා හිතන්නේ තෑගක් විදියට මාව කොහොමාරි දීලා එයාව ආයෙ මිත්‍ර කරගන්න. ඒත් ඒක අවදානම් වැඩක්. ඇතන ඔයා හිතන විදියට ඩනේරියස් මාව මල්ල වලට සමාව දෙයිද? හැබැයි ඒක අනිත් පැත්ත වුණත් වෙන්න පුළුවන් කියලා ටීරියන් ඕනර වඩා කතා කරන නිසා ටීරියන් ගාවට එන ජෝරා ටීරියන්ව හොඳ පහරක් දෙනවා. හැබැයි ටීරියන් හිතුවේ කිව්ව දේවල් වලට ජෝරා යාව නිදහස් කරයි කියලා. මෙරින් වල පාලකයා ඩැනීරියස් එයා ඉන පිරිමිණ ඉඳලා මෙරින් නගරදියා බලන ගමන් ඉන්නේ. ඩැනී ගාවම බැරිස්ටන් සෙල්මිත් ඉන්නවා. ඩැනී කියන දෙන්නේ වගේ අයියා රේගාරව මතක් වුණා කියලා බැරිස්ටන් කියනවා. එයා මාවත් එක් කරගෙන රෙඩ් කීප් වල ඉඳන් කින්ස් ලෑනින් වල පාරවල් වල ගිය හැටි මට මතක් වුණා. එයා සින්දු කියන දක්ෂයෙක් රේගාර් තැන තෝරගෙන අනිත් අය වගේම සින්දු කියනවා. මට උනේ එයාව ආරක්ෂා කරන වගේම ලැබෙන සල්ලි එකතු කරන්න කියනකොට විසේරියන් නම් රේගාර් ගැන කිව්වේ එයා මිනිස්සු මරන දක්ෂයා කියලා ඩැනී කියනවා. ඒත් බැරිස්ටන් කියන්නේ එයා කවදාවත් මිනිස්සු මරන්න කැමති වුණේ නැහැ. එයා කැමති සින්දු කියන්න. එයා ලැබෙන මුදල් එයා වගේම සින්දු කියන අයට දුන්නා. තව අනාථ නිවාස වලට දුන්නා. හැබැයි එකපාරක් අපි අම්බානෙක බිව්වා කියලා බැරිස්ටන් විහිළුවට වගේ කියනවා. ඩැනීරියස් සහ බැරිස්ටන් කතා කරන තැනට ඩාරියෝ එනවා. ඩාරියෝ ඇවිත් කියන්නේ මෙරි සිංහාසන ශාලාවේ හෙඩසියාසර් කතා කරන්න බලාගෙන ඉන්නවා කියනවා. බැරිස්ටන් ඩැනීගේ ආරක්ෂකයා වුණත් ඩාරියෝ ඩැනීර ආරක්ෂා කරන්න නම් දැනට පුළුවන් වෙයි කියලා විහිළුවට වගේ කියන නිසා බැරිස්ටන් විවේකයෙන් ඉන්න කියනවා. හෙඩසියාසර් ඩැනීරියස්ට කියන්නේ ආයම සරන් වලවල් විවෘත කරන්න කියලායි. ඒ වගේම හෙඩසෙසර් කියනවා සරණ වල වල දින නාය රජවරු වෙන්නේ නැහැ. ඒත් එයාලා නම් පවතිනවා. අන්න ඒ දේ තමයි යාළට ඕන කියනවා ඩැනීරිස් කියන්නේ කලින් හිටපු අයටත් සෙල්ලමක් වෙනුවෙන් මරා ගන්නකොට කිව්වේ කියනකොට හෙඩසෙසර් කියනවා ආ තමයි සාම්ප්‍රදායික විදිහට සරණ සමය ආරම්භ වෙන්නේ. ඒ සම්ප්‍රදාය තමයි ඔබතුමියා මේ නගරය එකට තියෙන එකම දේ කිව්වා ඩැනී මේකට කැමති වෙන්නෙම නැහැ. මෙයාලා මේ දේ ගැන කතා කරනකොට මේ වෙලාවේදී හායි පොතුන් දෙයක් කරන්න යන්නේ. ඒකනේ නෙවෙයි විශාල ප්‍රමාණයක්. මෙයාලා එකට සංවිධානය වෙලා එයාලට උන්න දෙවෙනි හාල් පුතුන් එයාලා පරිගැනීම ගන්න පටන් ගන්නවා. මෙයාලා මරන්නේ දෙවෙනි පුතුන් වගේම නිකලල බට යන්නවා. අමතක කරන්න එපා පිරිමැයි විතරක් නෙවෙයි හාපි දෙවියන් වෙනුවෙන් ගැහැණු අයත් වැඩ කරනවා. දෙවෙනි පුතුන් වගේ මරලා තිබෙන නිසා ඒක දැක්ක ග්‍රේවුන්ස් අයගේ තවත් බට යන වගේක්ම එනකොට එක ගැහැණු කෙනෙක් කියනවා එයාලා ගියේ මේ පැත්තට කියලා. මේ ගැහැණු කෙනා කිව්ව පැත්තට ග්‍රේවුන්ස් අනික අය ගියාට ඇතර මේක උගුලක්. එකපාරම ග්‍රේවුන්ට හිටියායට වඩා විශාල පිරිසක් ඇවිත් නිකලල බට යන පහර දෙනවා. නිකලල බට යන එක සරණ අමාරුනාට මෙතන විශාල පිරිසක් ඉන්න නිසා ග්‍රේවුන්ට වගේම අනිත් අයටත් මේ සරණ ටිකක් අමාරු වෙනවා. එක වෙලාවක් ඇතුළත ග්‍රේවුන් මැරෙන අනිත් හැම බඩේකම මල්ලා දානවා. ඒත් පරාජය බාර නොගෙන ග්‍රේවුන් තනියම සරණ කරනවා. පොඩි විවේකයක් අරගෙන පාරේ බැරිස්ටන් ගියත් බැරිස්ටන් දකිනවා මිනිස්සු කලබල වෙලා කියලා. බැරිස්ටන් ජනවා මෙතන වෙන්නේ මොකද්ද කියලා හරියටම දැනගන්න. මේ වෙනකොටත් ග්‍රේවුන් තනියම සරණ කරාට ග්‍රේවුන්ට මේක තනියම කරන්න බෑ. හායි පුතුන් ග්‍රේවුන්ට දරුණු විදිහට පහර දෙනවා වගේම ග්‍රේවුන්ට තුවාල වෙනවා. මෙතන විතරක් නෙවෙයි පාරවල් දෙකේම නිකලල් බට යන්ව හායි පුතුන් විසින් ඝාතනය කරමින් තමයි යන්නේ. කලබලේ මොකද්ද කියලා බැරිස්ටන් උත් ග්‍රේවුන් ගාවට තමයි දැන් එන්නේ. ග්‍රේවුන්ට හොඳටම අමාරු නිසා මෙතන හිටපු හාපතුරුන් එක්ක බැරිස්ටන්ට තනියම තමයි සරණ කරන්න වෙන්නේ. බැරිස්ටන් සෙල්මි සරණේදී පරාද කරන්න තවත් අමාරු සරණකාමියෙක් වුණත් එයාලත් එක්ක දෙකරම සරණ කරත් ඉන්න පිරිස වැඩිවීමත් එක්ක බැරිස්ටන්ට දරුණු විදිහට තුවාල වෙනවා. හොඳටම තුවාල වෙලා හිටපු ග්‍රේවුමුත් බැරිස්ටන්ගේ උදව්වට ආයෙමත් එන නිසා මෙතන හිටපු අය ඔක්කොම වගේ මරලා දානවා වගේම ග්‍රේවුන්ට තේරෙනවා මේ වෙනකොටත් බැරිස්ටන් මැරිලා ඉවරයි කියලා. ඉතින් කටි මෙදින ගේම් ඔෆ් ත්‍රෝන්ස් පස්වන කතාමාලාවේ හතරවන කොටසත් ඉවර වෙනවා. ඉතින් අද කොටසේ ශ්‍රේෂ්ඨ සරණකාමියෙක් එයාගේ ජීවිතයෙන් සමුදුන්නා. ඉතින් ඉක්මනටම ඊළඟ කොටසෙන් හම්බ වෙමු. ජය වේවා.